සුබ දවසක් කියලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි මේ අලුත් වීඩියෝ එකකින් ඔයගලන්ට ගේන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඩොමේන් එකකට ඇඩිෂනල් ඩොමේන් කන්ට්‍රෝල් එකක් ප්‍රොමෝට් කරගන්නේ කියලා. අපි ගාව දැනටමත් අපි හදාගත්තු කොන්ට්‍රසෝ කියලා ඇක්ටිවේටඩ් ඩොමේන් එකක් තියෙනවා. ඒක ඇත්තටම රන් වෙන්නේ 2022 ඩොමේන් කන්ට්‍රෝල් එකක. එතකොට අපේ ප්ලෑන් එක තමයි මේකට ඇඩිෂනල් ඩොමේන් කන්ට්‍රෝල් එකක් දාගන්න එක. එතකොට අපි ගාව තියෙන ඩොමේන් කන්ට්‍රෝල් එක ඇත්තටම DC1 කියන විදිහට තමයි අපි දාගත්තේ. දැන් අපේ ප්ලෑන් එක තියෙන්නේ ඇඩිෂනල් ඩොමේන් කන්ට්‍රෝල් එකක් මේකට DC2 කියන නමින් ප්‍රොමෝට් කරගන්න. මෙතෙන්දී මම DC2 කියන එක VM එකක මම ක්‍රියේට් කරලා certain දේවල් වගේක් ඉස්සරහම ප්‍රීඩිෆයින් කරගෙන තියෙනවා. මොකද මේ වීඩියෝ එකේ ටයිම් එක පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ හින්දා. එතෙන්දී මම මේක රීනේම් කරගෙන තියෙනවා කම්පියුටර් නේම් එක DC02 කියලා. ඊට අමතරව මම IP address එකක් මේකට දීලා තිනවා 100.6 කියන එක. මෙතෙන්දී මම ගිහිල්ලා මේකේ properties බලුවොත් එහෙම මම DNS server එක විදිහට දීලා තියෙන්නේ අපේ දැනටමත් තියෙන primary domain control එක IP එක. ඊට පස්සේ දැන් මම ඇත්තටම මේකෙන්දි කරන්න යන්නේ මේ domain control එක හැටියට promote කරන්න plan කරන මේ DC02 එක member server එකක් විදිහට අපේ domain එකට ඉස්සෙල්ලාම add කරගන්නවා. එතකොට ඒක ලේසි ඇත්තටම ඊට පස්සේ එතනින් කරන්න ඒක මම ඉස්සෙල්ලාම මේක member server එකක් විදිහට add කරන්න යන්නේ. එතෙන්දි මම කරන්න ඕන දේවල් කිහිපයක් තියෙනවා. ඇත්තටම මේක member server එකක් විදිහට නෙමෙයි නැත්නම් මම client PC එකක් domain එක join කරද්දි මේ step එක ඇත්තටම වැදගත් වෙනවා කරන එක. එකක් තමයි පළවෙනි දේ තමයි මේ අපේ domain control එකත් එක්ක connectivity තියනවාද කියලා network level එකේ connectivity තියනවාද කියලා ඉස්සෙල්ලාම බලන්න ඕනේ දේ. එතෙන්දී මම ඇත්තටම simple ping එකක් කරලා බලනවා මේ connectivity එක තියනවාද කියලා. ඊට පස්සේ මම කරන්න ඕනේ DNS resolution එක වැඩ කරනවාද කියන එක. එතෙන්දී ඇත්තටම තව දෙයක් තියෙනවා. ඇත්තටම මේක අපේ lab environment එක ඇත්තටම මේක අපිට ඇත්තටම ප්‍රැක්ටිස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද ඊළඟ දේ තමයි ඇත්තටම certain firewall ports තියෙනවා open කරන්න ඕනේ domain member සහ domain control එක අතර. එතකොට මම ඒක ඉස්සරහදී ඔයගලන්ට පැහැදිලි කරන්නම්. මොකද ඒ port firewall port communication එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ domain සහ domain member අතර ඒ ටික හරියට function වෙන්න. සමහර වෙලාවට ඔයගොල්ලෝ domain එකට PC එකක් join කරන්න ගියාම ඒ join කරන එකේ errors එනවා. ඔයගොල්ලෝ DNS check කරලා ඒක verify කරන්න පුළුවන් DNS වැඩ කරනවා කියලා. ඊට පස්සේ ping එක වැඩ කරන්න පුළුවන්. නමුත් connect වෙන්නේ නැහැ. එතකොට වෙන්න පුළුවන් දේ තමයි එක්කෝ credential වැරදි වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඊළඟ දේ තමයි මොකක් හරි දැනකින් firewall එකකින් මේ අපිට ඕන කරන මේ communication එකට අදාළ port එකක් block වෙන්න පුළුවන්. එතකොට ඒකත් මතක තියාගන්න ඔයගොල්ලෝ production environment එකේදී PC එකක් domain එකට join කරද්දී මෙන්න මේ දේවල් වෙන්න පුළුවන් කියලා. එතකොට මම දැන් මෙතෙන්දී ඉස්සෙල්ලාම කරන්න යන්නේ simple මම command prompt එකට ගිහිල්ලා ping එකක් දාගන්නවා අපේ primary domain control එකට. දැන් ඔයාලට පේනවා අපේ ping එක success වෙනවා. ඊට පස්සේ මම බලන්න ඕනේ මේක name resolutions වැඩ කරනවද කියලා. ඔයාලට පේනවා name resolution එකත් වැඩ කරනවා අපේ කෙලින්ම අපි ns lookup ගැහුවාම අපිට default name server එක මෙතන resolve කරලා දෙනවා. දැන් එතකොට අපිට ඕන කරන මේ අපි lab environment එකේ කරන්න ඕන දෙයට අවශ්‍ය අඩිතාලම දැන් වැටලා තියෙනවා බේසික්ස් ටික තියෙනවා. එතකොට අපිට කරන්න තියෙන්නේ මේක අපේ මේ සර්වර් එක ඩොමේන් එකේ member සර්වර් එකක් විදිහට දාගන්න එක. ඉතින් මම මේක කරන්න යන්නේ simple මෙන්න මේ විදිහට මේ සර්වර් එක contoso.local කියන ඩොමේන් එකට join කරන එක. මෙතෙන්දී successful join වෙද්දී අහනවා credential provide කරන්න කියලා. මම මෙතෙන්දී domain admin එක use කරනවා. අපිට මැසේජ් එකක් එනවා මේක successful join වෙනවා කියලා. ඊට පස්සේ දින නැත්නම් restart එකක් යන්න. restart එකෙන් පස්සේ අපි මේකට කෙලිම log වෙන්නේ ඇත්තටම domain admin credential පාවිච්චි කරලා. හරි. දැන් මෙතන පේනවා අපි sign into contoso කියලා දෙනවා. ඒකට ඒ කියන්නේ මේක තේරුම මේ PC එක නැත්නම් මේ server එක domain එකේ member කෙනෙක් කියන එක. මම මෙතනදී administrator account එක මම පාවිච්චි කරනවා. ඔයගලන්ට පේනවා මම ඇඩ්මිනිස්ට්‍රේටර් කියලා ගහපු ගමන් මේක DC02 විදිහට චේන්ජ් වුණා. ඒ කියන්නේ මෙයා මෙතනදී පික් කළේ
මේ DC02 කියන එකේ local administrator account එක. එතකොට මම මෙතෙන්දී කරන්න ඕනේ domain එක specifically මේකට කියන්න ඕනේ. එතකොට මම මේ කියනවා contoso කියන domain එකේ administrator එකෙන් තමයි log වෙන්න ඕනේ. එතකොට මම මෙතෙන්දී contoso කියලා ඉස්සරහට type කරගන්න ඕනේ slash එකත් එක්ක. ඊට පස්සේ මම වෙනදටත් කියලා තියෙනවා වගේ අපි බලන්න ඕන එක දෙයක් තමයි event log එකට ගිහිල්ලා මොන හරි මේ සර්වර් එක ඉන්ස්ටෝලේෂන් එකේදී මොන හරි ප්‍රශ්නයක් ඇවිල්ලා තියෙනවද කියලා බලන එක. ඒ ටික පොඩ්ඩක් බලන්න ඕනේ. ඇත්තටම domain joining එකේ ප්‍රශ්නයක් ආව නම් ඒකත් check කරන්න ඕනේ. එතෙන්දී අපිට ඇත්තටම මෙහෙම ප්‍රශ්නයක් ආපු නැති හින්දා මම මේක බලන්න යන්නේ නැහැ. දැන් මට තියෙන මේක domain control එකක් විදිහට additional domain control එකක් විදිහට promote කරගන්න එක. සාමාන්‍ය විදිහටම සර්වර් වලට ගිහිල්ලා ඒ අවශ්‍ය කරන බයින්ඩර්ස් ටික ඒ setup file ටික install කරගන්න ඕනේ. මෙතනදී මම මෙතන domain service කියන එක තමයි තෝරගන්නේ. දැන් අපි features ටික install කරාන් පස්සේ මෙතන අපිට පුළුවන් මේ server එක promote කරගන්න domain controller එකක් විදිහට. දැන් අපිට එනවා deployment configuration wizard එක. මෙතෙන්දී ඇත්තටම මම තෝරගන්න මෙතනින් අපි පළවෙනි පාර new එකක් කරද්දී අපි ගිය පාර කලින් වීඩියෝ එකේදී අපි මෙන්න මේ new forest කියන එක තෝරගත්තා. දැන් ඇත්තටම අපිට තියෙන්නේ අලුතෙන් domain control එකක් තියෙන domain එකකට දාගන්න. එතකොට පළවෙනි එක තමයි ඇත්තටම යන්න ඕනේ. ඒ කියන්නේ add a domain controller to an existing domain. එතකොට මෙතන මේ scenario එක මෙන්න මේක තමයි. එතෙන්දී මෙන්න මේ domain එක automatically pick කරලා අරන් දෙනවා. මොකද මේ දේවල් ටික ඇත්තටම ගන්නෙ මේක සහ මේ administrator මම මේක domain එකට join කරලා admin ගේ user ගෙන් log වෙච්ච හින්දා. එහෙම නැත්තම් මට මේ ටික වෙනමම මම point කරන්න වෙනවා. එතකොට මට මෙතෙන්දී කිසිම දෙයක් කරන්න අවශ්‍ය නැහැ. හින්දා automatically මට pick කරලා අරන් තිනවා අපේ තියෙන domain එක. මෙතෙන්දී මේ server එකත් මේක DNS server එකක් විදිහට සහ global catalog server එකක් විදිහට configuration එක වෙනවා. ඊට පස්සේ මට තියෙන මෙතන DSRM password එක provide කරගන්න. මෙන්න මෙතන තියෙනවා site name කියලා එකක්. ඇත්තටම අපි එක site එකක් තියෙන්නේ HO කියලා site එකක් තියෙන්නේ. එතකොට ඒ site එකේම තවත් domain controller එකක් විදිහට තමයි මේක promote කරන්නේ. මෙන්න මෙතෙන්දී අපිට බලා ගන්න පුළුවන් අපි මේ domain controller එක promote කරද්දී දැනටමත් අපේ domain එකේ තියෙන මොන domain controller එකෙන්ද data ටික copy කරගන්න කියලා නැත්නම් replicate කරගන්න කියලා. ඒතකොට මෙතන options දැන් දීලා තියෙනවා දෙකක්. එකක් තමයි any domain controller කියන එක නැත්නම් අනිත් එක තමයි අපේ දැනටමත් අපේ තියෙන ප්‍රධාන domain controller එකෙන් ගන්න කියලා. එතකොට මේ දෙකෙන් දැනට මම කෝකෙන් ගත්තත් එකයි. හැබැයි අපි අපේ environment එක expand වෙද්දී නැත්නම් sites ගොඩක් ඇවිල්ලා ඒ sites වල domain controllers තියද්දි එතකොට මම careful වෙන්න ඕනේ. මම දාන්නවා නම් මේ domain controller එක නැත්නම් මම මේ promote කරන්න යන domain controller එක අයත් වෙන්නේ මොකක් හරි site එකකට නම් ඒ site එකේ දැනටමත් තියෙන domain controller එකකින් අපි data ටික copy කරගන්නවා නම් නැත්නම් replicate කරගන්නවා නම් ඒක තමයි හොඳම දේ. මොකද එතකොට අර network latency එක අපිට ඒක මේ manage කරගන්න පුළුවන්. මෙතෙන්දී අහනවා කොතැනද අපි මේ sysvol folder එක ඔක්කොම locate කරගන්න. අපි default location එක දෙනවා. pre-reg check එක ගියන් පස්සේ අපිට මේ install icon එක available වෙනවා. එතකොට අපිට තියෙන install කරගන්න. right අපි installation එකට යමු. අපි දැන් මේ ADC එක promote වෙලා restart එකෙන් පස්සේ ඇවිල්ලා තිනවා login screen එකට. මම මෙතෙන්දී credential දාගන්නම්. ඕගලන්ට දැන් එක දෙයක් පේනවා ඇති මෙතනදී පොඩි වෙනසක් තියෙනවා. මොකද මම ඉස්සෙල්ලා administrator කියලා ගැහුවාම කලින් මේක domain controller එකක් විදිහට promote කරන්න කලින් ඒක change වෙනවා DC02 කියලා නැත්නම් local administrator account එකට. හැබැයි දැන් මෙතෙන්දී ඒක උනේ නැහැ. ඇයි ඒ හේතුව? එතකොට ඒකේ හේතුව තමයි අපි සාමාන්‍ය domain controller එකක් විදිහට server එකක් promote කළාන් පස්සේ ඒකේ local administrator account එක replace වෙනවා domain admin ගෙන්. එතකොට local administrator account එකක් කියලා අපේ domain controller නැහැ. එතකොට ඒක replace වෙනවා ඒක common global administrator නැත්නම්
ඩොමේන් නැත්තම් එන්ටර්ප්‍රයිස් ඇඩ්මිනිස්ට්‍රේටර්ගෙන් රිප්ලේස් වෙලා ඒක තමයි යූස් වෙන්නේ. ලොගින් එකෙන් පස්සේ අතරම දැන් අපිට පේනවා සර්වර් මැනේජර් ලෝඩ් වෙලා තියෙනවා. මෙතෙන්දී අපිට මේ පැත්තේ වම් පැත්තෙන් පේනවා මේක සක්සස්ෆුලි ඩොමේන් කන්ට්‍රෝලර් එකට ප්‍රොමෝට් කළා වෙලා තියෙනවා හින්දා ඒකේ ඔප්ෂන්ස් ටික ඇවිල්ලා තියෙන එක. එතකොට අපිට ඒත් ගිහිලා බලන්න පුළුවන් ඉවෙන්ට් වීව් එකෙන් බේස් ප්‍රැක්ටිස් එකක් විදියට මොනවාක්වත් මේක ප්‍රොමෝට් කරද්දී අපි ඉෂුස් තියනවාද කියලා. එතකොට ඒක අපිට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට ඩිරෙක්ටරි සර්විස් එකට ගිහිල්ලා මෙතන බලන්න පුළුවන්. අපිට සිස්ටම් ලොගින් එක බලන්න පුළුවන්. ඊට අමතරව අපි තව පාරක් ගිහලා බලමු මෙන්න මෙතන මේ TCP IP settings වල නැත්තම් Ethernet කාඩ් එකේ ඔයගලට පේනවා control.local කියලා අරන් තිනවා. අපි DNS පැත්තට ගිහලා බලමු. ඒත් මෙන්න මෙතන alternative DNS එක විදිහට ඇත්තටම මේ සර්වර් එකේ loop back එක තමයි අරගෙන තියෙන්නේ. එතකොට සාමාන්‍ය best practice එක තමයි loop back IP address එක අනිවාර්යයෙන්ම at least third entry එක විදිහටවත් තියෙන්න ඕනේ කියන එක. මොකද ඒකේ reason එක තමයි බැරි වෙලා හරි මේ domain controller එකේ DNS component එක වැඩ කරේ නැත්නම් එහෙම එයාට self resolution එක කරගන්න තමයි loop back address එක අනිවාර්යයෙන්ම තියන්න කියලා තියන්නේ. ඒක හින්දා අපි මෙතෙන්දී මෙන්න මේ advanced වලට ගිහිල්ලා අපිට පුළුවන් add කරගන්න මෙතෙන්දී DNS වලට ගිහිල්ලා දැන් අපිට පේනවා මේ දෙක තියෙනවා. අපි additionally add කරගන්නවා අපි මේ දැන් ප්‍රොමෝට් කරගත්තු සර්වර් එකේ IP address එක. මොකද ඒකත් DNS සර්වර් එකක් විදිහට ෆන්ක්ෂන් වෙන හින්දා. මෙතෙන්දී මම කරන්නේ මේක පොඩ උඩට දා ගන්නවා දෙවෙනි එන්ට්‍රි එක විදිහට. එතකොට ඔයගොල්ලන්ට වෙන third එක විදිහට loop back එක එනවා. හැබැයි දැන් අපි ගාව තියෙන primary එක තමයි තියෙන්නේ 5 කියලා primary IP address එක විදිහට. මම කරන්නේ ඒකත් පොඩ්ඩක් එකපාරක් පල්ලෙහාට දා ගන්නවා. එතකොට මට ඇත්තටම වෙන්න ඕනේ අපේ මේ අපේ දැන් මම මේ log වෙලා ඉන්න server එකේ DNS නැත්නම් ඒ IP address එක preferred DNS එක විදිහට දාගන්න එක. මම මේකම ගිහලා primary domain controller එකට කරන්න ඕනේ. එතකොට primary domain controller එක අනිවාර්යයෙන්ම මේක දැන් එයාගේ එක තමයි එයා දාගෙන තියෙන්නේ. additionally මට මෙන්න මේ 6 කියන එක දාන්න පුළුවන් ගිහලා. ඊට අමතරව මම මෙතන DNS වලට ගියොත් එහෙම අපි ගාව already දැන් අපේ reverse lookup zone එකත් හැදිලා අපි කලින් පාර හදපු එකකින්දා ඒකේ තියෙනවා. එතකොට මේකට අදාළ මේ pointer record එකත් ඔයාලට පේන හැදිලා තියෙනවා කියලා. මම මේකේ තව දෙයක් තියෙනවා කරන්න. ඇත්තටම මම මේකේ double check කරනවා properties කියලා certain දේවල් ටිකක්. එතකොට මෙන්න මේ change settings ටික ඇත්තටම validation එකක් කරනවා මේ ටික අර විදිහට තියනවාද කියලා. ඒතර දැන් folders කියලා විතර මේ විදිහට තියෙනවා. මේක folder එකක් විදිහට මේ server එකේ folder එකක් විදිහට දැන් DC1 එක. ඊට පස්සේ මම මෙතන routines ටික තියෙනවා ඒවා check කරන්න ඕනේ. අනිත් නම් එච්චර අදාළ වෙන්නේ නැහැ. ඊට පස්සේ මම කරන්න ඕනේ ඊළඟ දේ තමයි මේ fold lookup zone එකේ ගිහිල්ලා මම ඒක properties වලට ගිහිල්ලා බලන්න ඕනේ name servers කියන තැන මෙන්න මේ servers දෙකම තියෙනවද කියලා. හරි. එතකොට ඊළඟ කාරණා තමයි මම යන්න ඕනේ site and services වලට. site and services වලට ගියාම ඔයගොල්ලන්ට පේනවා මෙතන subnet එක අපි කලින් දාගත්තු එක එහෙමම තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේන HO ඇතුලේ servers වලට ගියොත් එහෙම domain controllers දෙකම පෙන්නනවා. මෙතෙන්දි මම මේ දෙකේ replication එක හදා ගන්න ඕනේ. replication schedule එක කොහොමද තියෙන්න ඕනේ කියලා. හරි. එතකොට මෙතෙන්දි ඇත්තටම දැනට automatically generate එකක් තමයි තියෙන්නේ. DC1 එකෙන් ඇත්තම නැහැ. දැන්ට මම මේ හැදිච්ච එක. ඒ කියන්නේ මෙතෙන්දී පෙන්නන්නේ DC1 2 එකේ තමයි ඒක පෙන්නන්නේ. DC2 එකේ පෙන්නනවා එයා replication ගන්නවා DC1 එකේ කියලා. එතකොට මෙන්න මේකත් automatically තව පොඩ්ඩකේ හදා ගන්නවා DC1 එකකුත් තියෙනවා මෙතන DC2 එකෙන් එයා ගන්නවා කියලා. මොකද අපි මේක දැන් ප්‍රොමෝට් කළා විතරයි. ටිකක් වෙලාවක් ගිහිල්ලා මේක හරියට propagation එක වැඩ කළාන් පස්සේ තමයි ඊටු ටික හදාගන්නේ. අපි ඇත්තටම කරන්න ඕනේ දේ මම පෙන්නන්නම්. මෙන්න මෙතන මේ automatically generate කෙනෙකුට right click කරලා properties ගියාම මෙන්න මෙතන අපිට schedule එක හදා ගන්න පුළුවන්. මේ විදිහට දැනට මේක තියෙන්නේ පැයකට එක සැරයක් විතරක් මේක replication එක කරගන්න කියලා domain control 4. එතකොට මේක අපි ඇත්තටම
වෙනස් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි 4 hours per 4 times per hour තමයි දාන්නේ. මේක අපිට පුළුවන් same site එකේ මේ විදිහට දාන්න පුළුවන්. මම මේක දාලා OK කරනවා. එතකොට මෙයා මෙන්න මේ විදිහට name එකකට change කරගන්නවා. මම මේක දැනට move කරන්න යන්නේ නැහැ. මේක මම manual create කරන්න අවශ්‍ය නැහැ. automatically මම create වෙන එකක් තිබිලා මෙන්න මේ කරපු දෙයම මෙතන ගිහිල්ලත් කරනවා. මම තව දෙයක් කියන්න ඕනේ මේ site එක දැන් අපි ගත්තොත් මේ site දෙක අතර මේ site එකේ තියෙන domain controllers වල මේක වුණාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි මම අපි ගාව තිබුණොත් එහෙම තව site එකක් DR කියලා මම මෙතන දැනට ඒක logically හදන්න. එතකොට DR කියන site එකක් මෙතන හැදුවන් පස්සේ මේ පැත්තට මේ විදිහට අපි මේ පැත්තේ මේ site එකේ domain controllers promote කළාම මේ විදිහට මේ පැත්තේ හැදෙනවා. එතකොට මේ site අතරත් මේ domain controllers replication එක කරගන්න මේ වගේ site links හදාගෙන. අපි ඇත්තටම මේ විදිහට different sites අතර especially මේ DR වගේ එකක් එක්ක replication එක කරද්දී ඇත්තටම අපි බලන්න ඕනේ DR කියන එකේ concept මොකද්ද meaning එක. මේ කියන්නේ DR කියන්නේ disaster recovery site එකක් සාමාන්‍ය. එතකොට අපි best practice එක විදිහට තියෙන්නේ replication interval එක පොඩ්ඩක් අර පැයකට 4 පාරක් තියෙන තු පැයකට එක පාරක් වගේ තමයි තියෙන්නේ. මොකද මොනවා හරි disaster එකක් වුණොත් දැන් අපි ගත්තොත් corruption එකක් හරි මොනවා හරි ගියොත් එimhe head office site එක domain controllers ඒ ටික replicate වෙන්න සෑහෙන වෙලාවක් යනවා DR පැත්තට. එතකොට අපිට ඒක DR කියන එකෙන් අපි ඇත්තටම ඒ concept එකටම මේක domain controllers පාවිච්චි කරනවා නම් DR site එකේ තියෙන අපි ඇත්තට මෙතෙන්දී මේ DR සහ HO sites අතර තියෙන replication schedule එක අර විදිහට හදා ගන්න ඕනේ පැයකට එකපාරක් වගේ. එහෙම නැතුව DR කියන site එකත් අපි තියලා ඒකලත් users ලා log කරනවා නම් නැත්තම් branch වගේ දේවල් ඒ පැත්තට point කරලා තියෙනවා නම් එතකොට ඒ concept එක අපිට අදාළ වෙන්නේ නැහැ. අපිට එතකොට real time replication එකක් දාන්න වෙනවා DR site එක. මොකද ඒකට එතකොට users ලාට ඇත්තටම updated data නැත්තම් information අවශ්‍ය වෙන හින්දා. එතකොට ඒක සම්පූර්ණයෙන්ම depend වෙන්නේ ඒ අදාළ company එකේ DR site එක භාවිතා කරන විදිහ අනුව. ඒක ඇත්තටම ඒගොල්ලෝ DR කියන විදිහටද භාවිතා වෙන්නේ නැත්තම් high availability විදිහටද පාවිච්චි කරන්න කියලා. එතකොට මේක තමයි සැතන site and services වලින් මට පෙන්වන්න උවමනා වෙලා තියෙන්නේ. අපි නැත්තම් නිකන් ගිහලා ගත්තොත් එම මේ විදිහට domain controllers වලින් ගත්තොත් එහෙම ඔයගලන්ට පේනවා domain controllers දෙකම මෙතෙන්දි පෙන්නනවා. මම මේ විදිහට තව දෙයක් බැලුවොත් එහෙම FSMO loss ටිකක් check කරමු. අපි මෙතෙන්ද ගිහලා බලමු තව දේවල් ටිකක්. අපිට මේ විදිහට පේනවා DCs ප්‍රමාණය. ඊට අමතරව මම PDC එක මොකක්ද කියලා check කළොත් එහෙම PDC role එක දිහා DC1 එකේ ඊට අමතරව අපිට roles පහම කොහෙද තියෙන locate වෙලා තියෙන එක බලා ගන්න අපි පුළුවන් FSMO කියලා ගහුවොත් එහෙම එතකොට DC1 එක තමයි roles පහත් locate වෙලා තියෙන්නේ. හරි. එතකොට දැන් අපි දන්නවා කොහොමද additional domain control එකක් promote කරගන්නේ අපේ තියෙන existing domain එකකට කියලා. එතකොට මම හිතනවා ඇත්තටම ඕගලන්ට යම්කිසි දැනුමක් එන්න ඇති කියලා කොහොමද අපි additional domain control එකක් promote කරගන්නේ කියලා. එහෙනම් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම් වෙනතුරු ඔබ සමට සුබ දවසක්.